මම මේ රටේ සියලුම ජනතාවට ඒක වගේ ආදරය කරනවා. මම අපි යන්නට ඕනේ එතනට. මේ අපරාධකරුවන් අපරාධ නොකරන සමාජයක් දී කරගන්න එක තමයි අපේ උත්සාහය වගේ. ජනාධිපතිතුමා කරන්න හදන්නේ ඒක. ඒකට අපි උදව් කරන්න ඕනේ කියලා මගේ අදහස. ඒ කියන්නේ අනුර සහෝදරයා කිව්වනේ මට අස්සම් කරන්න බෑ කියලා මිනිහෙක් මරන්න. බෑ මිනිහෙක් මරන්න අසං කරන්න බෑ. ඒක මානව අයිතිවාසිකම උල්ලංඝනය කිරීමක්. ඒක එහෙම කරොත් ඒක වැරදි. ඒක නිසා මම හිතන්නේ ජනාධිපතිතුමාගේ තීරණය හරියටම හරි 100%ක්ම හරි. ඔව් කියන්නේ අවසාන වශයෙන් කියන්නේ මරණ දඬුවමට විරුද්ධයි. විරුද්ධයි. ලංකාවේ මරණ දඬුවම ක්‍රියාත්මක කර යුතුද නැද්ද? ප්‍රේතු නෑ. ක්‍රියාත්මක කළ යුතු නෑ. නෑ. අපේ රටේ මරණ දඬුවම දෙන්නද ඕනද? අනිවාර්යෙන් තියෙන්න ඕනේ. ඒක කාලයකට හරි මේ අපරාධ ටික මෙල්ල වෙනකන් තියෙන්න ඕනේ. බහුතරය අපරාධ වැඩි වෙනවා. අවංකව මේ මිනිස්සු ඉරේ විලංගුවේ දැම්මත් අපි අපේ සල්ලි වලින් නැති ඒ උන්ට කන්න බොන්න දෙන්නේ හේතුවක් තියෙනවද නැහනේ. පිනකට දහමකට දෙනවා නෙමෙයි අපේ ටැක්ස් වලින් බදු වලින් තමයි ඒගොල්ලන්ව යැපෙන්නේ අනිවාර්යෙන්ම. ඒක නිසා මම කියන්නේ මගේ මතය අනිවාර්යෙන් මේ රටේ තියෙන්න ඕනේ දැඩි නීතිය. බෞද්ධ රටකින් ඇත්ත ඒ වුණාට මොනවා හරි දෙයක් තියෙන්න ඕනේ. ඒක තමයි මෙල්ල වෙන්නේ. කියන මරණ දඬුවම දෙන්න ඕන. දෙන්න ඕනේ. ලංකාවේ මරණ දඬුවම ක්‍රියාත්මක කර යුතුද නැද්ද? නෑ. නෑ. මොකද කියන්නේ? නෑ. ඔක්කොම ඉරකව අවශ්‍ය නෑනේ. අවශ්‍ය නෑ. මොකද කියන්නේ? ඒ අවශ්‍ය නෑ කියන්නේ මෙච්චර අපරාධ රැල්ලක් නේ තියෙන්නේ. නෑ ඉතින් මම දරුව දෙන්න කරන්නේ අවශ්‍ය නෑනේ. මනුස්ස ජීවිතයක් මේකත්. මනුස්ස ජීවිතයක් නෙනේ. ඒවට කිසි දඬුවම් දෙන්න. කිසි දඬුවම් කිසි මරණ දඬුවම. නෑ මර දඬුවම් ඉස්සල්ලා සාමාන්‍ය දඬුවමක් අපි පුදුලට දෙන්න අවශ්‍ය. දෙන්න නම් හොඳයි කියලා හිතුවා. ඉතින් හතර දෙනාම අර එකට හිටිය නිසා එකම අදහසක් වගේ තමයි ආවේ. අනුර කුමාර සහෝදරයා අපේ ජනාධිපතිතුමා කිව්වා මේ මෙච්චර අපරාධ වෙනකොටත් මරණ දඬුවම ගැන මට ඒක අස්සම් කරන්න බෑ කිව්වා. මොකද සහෝදරයට හිතෙන්නේ? අදටම ඇයි අපි තව මිනිස්සෙක් මරණ දඬුවම දෙන්නේ? මේ අපි හිතන්නට ඕනේ කෙනෙක් ජීවිතේ නැති කරන එකට වඩා අපි මරණ දඬුවම දෙනවට වඩා අපි උත්සාහ කරන්න ඕනේ එතෙන්ට යන මනුෂ්‍යව ගලව ගන්න. මොකද සෑම කෙනෙකුගේ ජීවිතේ වටිනාකමක් තියෙනවා. මේ මිනිමරුමට සිද්ධ වෙච්ච ලක් වෙච්ච කෙනෙකුට අපරාධකරුවගේ ජීවිතයක්. එතකොට අනුර කුමාර දිසානායක කියන්නේ බොහොම සංවේදී නායකයෙක්. ਉਹ රටට සහ ජනතාවට එක වගේ ආදරය කරන කෙනෙක්. උට මේ රටේ සියලුම වැසියෝ එක සමානයි. අපි හිතන්නට ඕනේ අතරම ඇයි මේ අපරාධකරුවෝ බිහි වෙන්නේ? අපරාධ රැල්ලක් කියනවා. අපරාධ රැල්ලක් වෙනවා. ඇත්තටම ඇත්ත. දැන් බන්ධනාගාර ගත්තොත් බන්ධනාගාරේ මරණ දඬුවම් දීපු අය මං කියන්නේ 200ක් 300ක් විතර ඉන්නවා. හැබැයි මේ සියලු දෙනා මේ රටේ පුරවැසියෝ. මේ පුරවැසියන්ට මේ තත්ත්වයටපත් උනේ මොන හේතුවක් නිසාද කියන එක අපි අහලා ගන්නවා. මොකද අපි විශ්වාස කරන දේ තමයි ඵලය නෙමෙයි නැති කරන්න ඕනේ හේතුව නැති කරන්න ඕනේ. අපි හැමදාමත් මේ විදිහට මරණ දඬුවම් දීදී මිනිස්සු මරණ කොච්චරක් කියලා කරන්නද? ඒක නෙමෙයි කල යුත්තේ. අතීතයේ ඉඳලා මේ මරණ දඬුවම ක්‍රියාත්මක නොකරන්න හේතුවක් තිබුණා. හැබැයි ඒකට හේතුව නෙමෙයි අද දවසේ. එදා අතීතයේ ඒක නොකලේ. එදා හිටපු දේශපාලන නායකයන්ගේ හුරතල්ලු තමයි ගොඩක් මරණ දඬුවමට ලක් වුනේ. නමුත් අපේ අනුර කුමාර දිසානායක සහෝදරයා කියන්නේ ඒක නෙමෙයි. රටක මනුෂ්‍යත්වයේ සදාචාරත්වයේ ඒ වගේම සભ્યත්වයේ විශේෂයෙන්ම අපි මනුෂ්‍යත්වය කියන එක සලකනවා නම් අපිට තව කෙනෙකුගේ ජීවිතය අයිති නැති කරන්න බෑ. ඒ අපරාධ කරුවෙක් ඒ ජීවිතය නැති කරපු නිසා ලෝක ස්වභාවය අනුව සහ නීතිය අනුව දඬුවම දෙන්නට ඕනේ. ඒක තමයි නීතිය ස්වභාවය. අපි ඒ වෙන දෙයක් කරන්න ඕනේ. හැබැයි අපි උත්සාහ කරන්නට ඕනේ අනුර සහෝදරයා කිව්ව කතාව තුන මහ විශාල අරුතක් ගැප් වෙනවා. ඔව් කියන්නේ මොකද්ද? මරණ දඬුවමට එන්න ඉස්සෙල්ලා මේ රටේ අපරාධකරුවෝ එතනින් නතර කරන්න ඕනේ. එහෙමනම් මේ සමාජය වෙනස් කරන්න ඕනේ. මේ සමාජය තුළ ඇයි මිනිස්සු අපරාධකරුවන් බවට පත් වෙන්නේ? මේ අපරාධ රැල්ල එන්නේ ඇයි? මේ අපරාධ රැල්ල පිටපස්සේ තියෙන දේශපාලන කියවීම. ඒක අපි කියව ගන්න ඕනේ. මොකද මේ වෙන විට මේ දේශපාලන වෙනස දරා ගන්න බැරි විශාල පිරිසක් ඉන්නවා. ඒක තමයි පරිදිච්ච දේශපාලකයෝ. උන් දැන් උත්සාහ කරන්නේ අපරාධ රැල්ලක් කරා ගෙනල්ලා අර අරාබි වසන්තය වගේ වැඩක් කරන්න. නමුත් අපි විශ්වාසයෙන් කියනවා මෙරටේ ජනතාවයකට ලෑස්ති නෑ. මොයි වෙනකොට අනුර සහෝදරයා වඩා අනුර සහෝදරයාගේ දේශපාලන දැක්ම මෙරටේ ජනතාව අර හරියට පන්සිල් පදව පිළිගත්තා වගේ පිළි අරගෙන තියෙනවා. මොකද ඔහු මේ රටේ ජනතාවට හදවතින් ආදරය කරන මිනිස්සු. ඒ නිසා තමයි ඔහුට කියන්න බැරි මෙරට අපරාධකරුවන්ට මරණ දඬුවම දෙන්න ඕනේ. අපිත් සමාජලට ආවේගයේ සීලෙච්චුනාට මේ සමාජයේ මිනිස්සු කියන ඔව් මරලා දැම්ම නම් කම හොඳයි කියලා. ඒ මිනිස්සුන්ට ආවේගයක් ඒක අපරාධයක් කළා සිද්ධ වුණාම දැක්කාම අර මම ජීවත් වෙන ඕකාන්තර ප්‍රදේශයේ 6 දෙනෙක් ඝාතනය කළා එකම පවුලේ. ඒ 6 දෙනා ඝාතනය කරපුවට මරණ දඬුවම දුන්නා. උන් අතරත් සිප්‍රිගේ ඉන්නවා. හැබැයි අනුර සහෝදරයා කියන්න බෑ. උරගේ ජනාධිපතිවරයා කියන්නේ මම මේ රටේ සියලුම ජනතාවට ඒක වගේ ආදරය කරනවා. මම අපි යන්නට ඕනේ එතනට.
මේ අපරාධකරුවන් අපරාධ නොකරන සමාජයක් දී කරගන්න එක තමයි අපේ උත්සාහය වගේ. බොහොම ස්තුතියි. මොකද ඔබතුමාගේ නම? මම අරුණ චන්ද්‍ර කියනවා. මහත්මයාගෙන් අහන්නේ මේ රටේ අපරාධ රැල්ල නවත්වන්න නම් මරණ දඬුවම ක්‍රියාත්මක කළ යුතුද නැද්ද? නැහැ. ශාල අපරාධ සිදු වෙනවා. ඒ වුණාට මරණ දඬුවම කියන්නේ තවත් ඒ ආකාරයේ අපරාධයක්. තවත් අවස්ථාවක ඒක ආශ්වාදයක්. මේ රටේ අපරාධ රැල්ලක් තියෙනවා. මරණ දඬුවම ක්‍රියාත්මක කරන්න ඕනද? ඇතැම් වැරදි සම්බන්ධයෙන් සියල්ල සඳහන් වෙනවා. මොනවද වැරදි? උදාහරණයක් කාන්තාවන්ට ළමයින්ට සම්බන්ධයෙන් සිදුවෙන අපරාධ විශේෂයෙන්ම ලිංගික හිංසන. ලිංගික හිංසන. ඔව් මහත්මයා මොකද කියන්නේ? මරණ දඬුවම ක්‍රියාත්මක විය යුතුයි. නමුත් සමහර අපේ නීතියේ තියෙන ප්‍රශ්න ඉඳන් නිවැරදි අයට මරණ දඬුවම ලැබුණොත් ගැටලුවක් තියෙනවා. අන්න ඒක තමයි තියෙන ප්‍රශ්නේ සමහර තැන්වලදී. එක නිවැරදිකාරයෙක් මරණ දඬුවම ගියොත් කොහොමද නේද? මේ රටේ මරණ දඬුවම ක්‍රියාත්මක කරන්න ඕනද නැද්ද? කරන්න ඕන මරණ දඬුවම. මොන වැරදි සම්බන්ධයද? ඒ දුසන අකුණේ කරන්න ඕන. ඇත්තටම මේ රටේ මල්ලි මරණ දඬුවම ක්‍රියාත්මක කර යුතුද නැද්ද? හරිම කෙනා හම්බුනොත් ක්‍රියාත්මක වෙන්න ඕනේ. ඒ ගැටලුව තියෙන්නේ. අර ඔය කැමතිද ක්‍රියාත්මක කළොත්? ඔව් මේ රටේ මරණ දඬුවම ක්‍රියාත්මක කළ යුතුද නැද්ද කියන එක තමයි මම දැන් අහගෙන ඉන්නේ. මම හිතනවා මරණ දඬුවම ක්‍රියාත්මක කරන එක හොඳයි කියලා. මොකද දැනට සිද්ධ වෙන අපරාධ දිහා බැලුවහම ගොඩාක් දේවල් ඒව වළක්වා ගන්න තියෙන මම හිතන හොඳ ක්‍රමයක් කියලා ඒක ක්‍රියාත්මක කරන එක. මොකද හිතන්නේ? ඒක ක්‍රියාත්මක කරන්න ඕනේ. ක්‍රියාත්මක කරන්න. මත්ද්‍රව්‍යනේ. මොකද කියන්නේ මරණ දඬුවම ගැන දෙන්න ඕන කියනවනේ මරන්න ඕන කියනවනේ සමහරු. මරණ දණ්ඩනය දෙන්න ඕනේ කියලා මිනිස්සු අතර මතයක් තහවුරු වෙලා තිබුණා. මරණ දණ්ඩනය දෙන්න ඕනේ නැහැ කියලා මගේ අදහස. ඒ මොකද රටේ ජනාධිපතිතුමා විදියට නිවැරදි වැඩපොළේ පිළිවෙලක් රට ඇතුලේ අරගෙන යද්දී ඒ එතුමාගේ අදහස මරණ දණ්ඩනය දෙන්න ඕනේ නැහැ කියන එක ලොකු අර්ථයක් ඇතුළු. මොකද මරණ දණ්ඩනය නියමිත සමහර මිනිස්සු ඇත්තටම මරන්න ඕනේ නැහැ. මේ රටේ ජීවත් වෙන්න ඕනේ අනිත් මිනිස්සු වෙනුවෙන්. ඉන්න ඕනේ මිනිසුන්ට ඒකට හොඳ අධිකරණ ක්‍රියාමාර්ග ගන්න පුළුවන් සමාජ ක්‍රමයක් බවට මේක පත් වුණාට පස්සේ අපිට සලකා බලන්න පුළුවන්. එහෙම නැතුව නිකම්ම මිනිහෙකුට මරණ දඬුවම දෙන්න බෑ. එහෙම මිනිහෙක් මැරුවත් ඒ මිනිහෙක් මරන්න හේතුපාදක වෙච්ච සමාජය වෙනස් කිරීම තමයි මම හිතන්නේ මේ වෙලාවේ අපි කළ යුත්තේ. ජනාධිපතිතුමා කරන්න හදන්නේ ඒක. ඒකට අපි උදව් කරන්න ඕනේ කියලා මගේ අදහස. ඒ කියන්නේ අනුර සහෝදරයා කිව්වනේ මට අස්සම් කරන්න බෑ කියලා මිනිහෙක් මරන්න. බෑ මරන්න මිනිහෙක් මරන්න අසං කරන්න බෑ. ඒක මානව අයිතිවාසිකම උල්ලංඝනය කිරීමක්. ඒක එහෙම කරොත් ඒක වැරදි. ඒක නිසා මම හිතන්නේ ජනාධිපතිතුමාගේ තීරණය හරියටම හරි. 100%ක්ම හරි. ඔව් කියන්නේ අවසාන වශයෙන් කියන්නේ මරණ දඬුවමට විරුද්ධයි. විරුද්ධයි. ඔව් අපේ ඔබතුමා කැමතිද පොඩ්ඩක් කතා කරන්න? කැමතියි. මේ මරණ දඬුවමේ ක්‍රියාත්මක කරනවට කැමතිද නැද්ද? නෑ. මොකද හේතුව? නෙවෙයි එයා ජීවත් වෙනවද මරනවද කියලා තීරණය කරන්නේ ජනාධිපතිතුමා නෙවෙයි. එයා ඒක විසින් ඒක තීරණය කරන්නේ. ඒ වටපිටාව අයින් කරන්න ඕනේ. එයා එතෙන්ට ඒ වැරද්ද කරපු සමාජ ක්‍රමය වෙනස් කරන්න ඕනේ. ඒක තමයි මේ කරන්න හදන්නේ. ඒ කියන්නේ අනුර සහෝදරයා කිව්ව දේ කරන්න පුළුවන් ද සමාජ ක්‍රමය වෙනස් කරන්න පුළුවන් වේද මේ යන විදියට? අනිවාර්යෙන් කරන්න වෙනවා. මේ අපිට මේ පොත් ප්‍රදර්ශන මේ ජනතාව හරියට පොත්තිය කියවලා හොඳට බුද්ධිමත් වුණොත් ඇත්තම ජනතාව එතෙන්ට එයි. ඒ කියන්නේ අනුර කුමාර සහෝදරයා කියපු දේ හරියට හරි. හරියට හරි. මරණ දඬුවමේ ක්‍රියාත්මක කරන්න ඕනද නැද්ද? ඕන. ඕන. නවත්තන්නේ. ක්‍රියාත්මක කරන්න ඕනද? නෑ නේ. ඒ මොකද? ඒකදී වැඩිදුර කතා කරන්න බෑ. පෝස්ට්පෝන් කරනවා බලන්න ක්‍රියාත්මක කරන්නේ පෝස්ට්පෝන් කරනවා. පෝස්ට්පෝන් කරන්න ඕන. මරණ දඬුවමේ ක්‍රියාත්මක කරන්න ඕනද නැද්ද? ඕන. මොකද කියන්නේ? අවනන් කියන්නේ ඉතින් මානසික වශයෙන් ඉතින් අපිට ඒ වගේ තීරණයක් ගන්න අමාරුයි මිනිහෙක් විදියට. කරන දේවල් කේන්ති කියනවා තමයි. කේන්ති කියනවා මරන්න ඕනේ කියලා. ඒ වුණාට ඉතින් එහෙම මිනිස්සු විදියට අපි ඉතින් අර ඒ තත්ත්වෙටපත් වුණාම ඉතින් ටිකක් අමාරුයි කියලා හිතනවා. ඒ අවස්ථාව නෝන දෙන්න. හැම කෙනාටම නෙවෙයි. හැම කෙනාටම නෙවෙයි. මේ ඔව් හැම කෙනාටම නෙවෙයි. ඉතින් කියනවනේ දැන් ඔය
අනුම දේවල් කරපු කට්ටිය අන්නේ ටික. එතකොට අනිත් ඒවා නිකම්ම නැවතෙනවා. මේ කල්‍යාණන්ද මේ අනුර කුමාර දිසානායක කිව්වා මේ මරණ දඬුවමට යාට අස්සම් කරන්න බෑ කියලා. බලන්න අපරාධ රැල්ලක් තියෙන මොහොතක් නේ. මොකද හිතෙන්නේ? මේමයි ඒක අර කිසිම ජනාධිපතිවරයෙක් වෙච්ච කිසිම කෙනෙක් අස්සම් කරේ නැහැ. ඒක ඒ සම්ප්‍රදාය ඉස්සරහට ගෙනියනවා වෙන්නත් පුළුවන්. ඒක නැත්නම් ඉතින් කොහොමත් ඉතින් අස්සම් කරන ඒ අස්සම් කිරීම තුලනේ මේ අපරාධකාරයාට ලන්න වෙලා තියෙන්නේ. ඒකට අස්සම් කරන්න වෙන්නේ නිශ්චිතව ඒ ජනාධිපතිට. ඒක ලංකාව වගේ රටක අර පොඩි පිටියක වැඩ කරනවානේ. ඒ කියන්නේ අපි දැන් දන්නවනේ මිනි මරන්න බෑනේ. ඒකට දැන් ව්‍යවස්ථාවෙන් අස්සම් කිරීමේ අයිතිය දීලා තියෙනවා ජනාධිපතිට. ඒක ජනාධිපතිකම ඇතුලේ අර පුද්ගලයා කියන සාධකෙත් තියෙනවානේ. ඒක හැම වෙලාවෙම අන්තරට උනත් මෛත්‍රීට උනත් කාටවත් ඒක තමයි Taman නිසා තමයි අනිත් මිනිහම එන්නේ කියන්නේ. එතකොට මේ ඒක මම හිතන්නේ ලංකාව වගේ අර සිංහල බෞද්ධ සංස්කෘතියක් ඇතුලේ යම්කිසි විදිහේ බලපෑමක් සහිතව ඒගොල්ලෝ ආමංශික වුණත් කවුරුණත් මහා සම්ප්‍රදායේ මහා සංස්කෘතියක් තියෙනවානේ. ඒකට යටත් මම හිතන්නේ යම් ප්‍රමාණයකට යම් තැන්වල ගැප් එකක් තියාගෙන වැඩ කරනවා වෙන්න පුළුවන්, හිතනවා වෙන්න පුළුවන්. ඒකට දැන් නියෝජනය කරනවානේ, රටක් නියෝජනය කරනවා, ජනාධිපතිකම නියෝජනය කරනවා, ආණ්ඩුව නියෝජනය කරනවා. එතකොට අර දැන් අපි පන්සල් යන්නේ ඒව මේවා කිව්වනේ. ඒක දැනට විදිහට දරුදා මාලිගාවේ පෙරහැර කරන්න වෙනවනේ යාට. ඒකෝද දැන් මේකත් ඒ වගේ එකක්. ඒකෝද මේ අනිත් එක පෞද්ගලිකව ගත්තම ප්‍රතිශාක්ෂයක් වගේ එකක් වැඩ කරනවා හැමෝගෙම ඇතුලේ. ඒක තමන්ට මේ දේ කරගෙන යාගේ අස්සන නැත්තම් අර මිනිහා එල්ලන්නේ නැහැ. ජීවිතාන්ත දක්වා ඒ දිනේ ඉන්නවා වෙන්න පුළුවන්. ජීවිතාන්ත දක්වා මේ ඉන්න එකයි එල්ලනවා කියන එකයි දෙකක් නේ. එතකොට ඒ කවදා හරි දවසක මැරලා යනවා. අනිත් ජීවිතාන්ත දක්වා ඉරේ ඉල්ලුම් ගන්න නියම වෙච්ච අයට මේ මම දන්නේ කොච්චරද කියලා. ඒගොල්ලන්ට ඊළඟ සමාවක් ලැබෙනවද දන්නේ නැහැ ජීවිතාන්ත දක්වා කියලා. මරණය දඬුවමේ එල්ලා මැරීම හැබැයි ජීවිතාන්ත දක්වා තියලා ඊට පස්සේ ඒක අඩු වෙන්න පුළුවන්. යාගේ යහපත් කල්පියාවින්ද සමහරවිට අවුරුදු 17කට 12ට අඩු වෙන්න පුළුවන්. ඒකට එයා යහපත් ප්‍රවේශිත විදිහට සමාජයට එන්නත් පුළුවන්. ඒකට එයාට දඬුවම ඒ වෙනකොටත් ලැබිලා ඉවරයි. මං හිතන්නේ එල්ලා මරණයට වඩා හොඳම දඬුවම තමයි ඔය විඳින්නේ හැම කෙනෙක්ම. ඒ කියන්නේ එයා විදෝනෝනේ. ඒ සමාජලාට එල්ලා මරන්න නියම වෙච්ච අය ඒගොල්ලෝ සිද්ධිනසාගෙන තියෙනවා. ඒක ඒගොල්ලන්ට බෑ. ඒ දරන්න බෑ. ඒ මානසිකත්වයේ දරන්න බෑ. මොකද කොයි වෙලාවෙ තමන් ඒකට එක්ක ජීවත් වෙන්න ඊට වඩා හොඳට මැරෙනවා කියන එක. ඒක වේලසන ඒ සමහරවිට වේලසන මැරිලා තියෙනවා. ඒක මෙන්න මේ ආතතිය තමයි ගොඩක් වෙලාවට බලපාන්නේ. ඒ කියන්නේ ජනාධිපතිට තියෙන ප්‍රශ්නයක්. අනිත් පැත්තෙන් එල්ලා මැරෙන එක්කනටත් මේ මං හිතන්නේ ඒක පැත්තකින් එයාට හොඳම දනුවම තමයි එයා ජීවිතයක් හරි මැරෙනකන් ඉතිරි ඉන්නේ. සමහරවිට ඉතින් ඒකත් එක්ක කල්පනා කරලා බලනකොට මේක මේ දඬුවම ඒක මේ යාට සමාවක් එයාව එල්ලා මරනවා කියන එක නෙමෙයි තියෙන්නේ. යාට තවත් දඬුවම දෙන එකක් වගේ එකක් තමයි මට හිතෙන්නේ.